ආයිබෝන්. අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා Travel with Chef YouTube channel එකට. ඔන්න අදත් මම රෙසිපි එකක් කරන් ආවා. ඒ තමයි කොත්තුවක් හදාගන්න විදිය. හැබැයි මේ කොත්තුව හදාගන්න කිව්වහම ඔයගොල්ලෝ දන්නවා මේක ඔයගොල්ලෝ කොත්තු කනවා. නමුත් මේක මම අද හදන්නේ රෙස්ටුරන්ට් එකක හදන විදිය තමයි. ඒ කියන්නේ තැටිය තියලා තමයි මේ කොත්තුව හදන්නේ. ඉතින් මේ මම දන්නවා ඔයගොල්ලෝ ගෙවල් මේක තැටි නැහැ ඔයගොල්ලන්ට. ඉතින් ඒක නිසා සමහර අය තියෙන්න පුළුවන්. නමුත් මේක අද මම තැටිය හදනකොට යම්කිසි වෙනසක් තියෙනවා. ඉතින් ඒකෙදි කොත්තුව ලස්සනට මේක ගහා ඒ විදියට හදා ගන්නවා. ඉතින් නියම පාරම්පරික නියම කොත්තුවක් හදන ආකාරයට. ඉතින් මේ කොත්තුවේ තියෙන අර රසය තියෙන්නේ අර තැටියක තියලා කොත්තුව ලස්සනට මේ එක තාලයකට ගහා කොත්තුව හදන විදිය. ඉතින් ඔයගොල්ලෝ ඒක දැකලා ඇති. නමුත් මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්න කොහොමද ඒක හදන්නේ කියලා. ඇත්තටම ඉතින් මේ විදිහට ගත්තාම ඔයගොල්ලන්ට ඕනම දැන් අද මම හදන්නේ චිකන් කොත්තු එකක්. නමුත් ඔයගොල්ලන්ට බීෆ් ඊළඟට පෝක් ඊළඟට ලෑම් ඒ වගේ ඕනම දෙයක් දාලා මේ කොත්තුව හදාගන්න පුළුවන්. ඒ වගේම මේක වෙජිටේරියන් අයට ගත්තොත් මේක මස් නොදා අනිත් විදිහට සාමාන්‍ය ලෝල් ටික දාලා හදාගන්න පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. ඉතින් අපිට මුලින්ම කොත්තුවක් හදනකොට කොත්තු ලෑල්ල ගාවම අපි ලෑස්ති කර ගන්න ඕන අපිට අවශ්‍ය කරන මේ එළවලු ටිකයි. මතක තියාගන්න කොත්තු ලෑල්ල ගාවටම ගොඩාක්ම ලං කරන්න එපා. හේතුව හීට් එක නිසා මේ ලෝල් ටික මට මැලෙන්න පුළුවන්. පුළුවන් නම් ඈතින් තියාගන්න. මම අද වීඩියෝ එක නිසා මම ලං කරලා තියාගත්තා. නමුත් ඔයගොල්ලෝ තියාගත්තේ පොඩ්ඩක් ඈතින් තියාගන්න. ගොඩාක්ම මේ කොත්තු ලෑල්ල ලං කරන්න එපා. ඒකේ තියෙන හීට් එකට ඔයගොල්ලෝ නිතරම මේක ව්‍යාපාරකයට කරනවා නම් පොඩ්ඩක් ඈතින් තියාගන්න. හැම වෙලාවෙම හොඳට ෆ්‍රෙෂ් එකේ තියාගන්න. එළවලු ගිහින් පිරිසිදු තියාගන්නත් ඕන. ඊළඟට මුලින්ම අපිට අවශ්‍ය මෙතන තියෙනවා ලුණු ගම්මිරිස් තියෙනවා කෑලි මිරිස් තියෙනවා ඊළඟට සුදු ලුණු තියෙනවා ඊළඟට කරපිංචි එහෙම තියෙනවා ඊළඟ ලුණු තියෙනවා ඊළඟට තක්කාලි එහෙම තියෙනවා විශේෂයෙන් ඔය සමහර අයට මේ වෙජිටේරියන් අයට අපිට තක්කාලි දාලා දෙන්න පුළුවන් නමුත් අනිත් අයට දාන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ ඊළඟට අපිට හීනෙට අපි ලියාගත්ත අවමිරිස් තියෙන්න ඕන ඊළඟට තියෙනවා ලීක්ස් තියෙනවා හීනියට ලියාගෙන ඊළඟට ස්ප්‍රින්ග් අනියන් ඊළඟට මෙතන කැරට් තියෙනවා හීනියට ලියාගෙන ඊළඟට අපිට අවශ්‍ය වෙනවා මේ ප්‍රධාන වශයෙන් කැබේජ් තියෙනවා ඒක අනිවාර්යයෙන්ම හීනියට ලියලා තියාගන්න ඕන ඊළඟට කොත්තු රොටි මේව ගත්තම ගෝදම්බ රොටි එක මේ විදිහට හීනියට කපලා තියාගන්න ඕන ලෑස්ති පිට තමන් ඒ ව්‍යාපාරයක් කරනවා නම් ඒගොල්ලන්ට ඒ අවශ්‍ය විදිහට ඒ ඔක්කොම සූදානම් කරලා තියාගන්න ඕන එතකොට ඒත් එක්කම ඊළඟට බිත්තර ලෑස්තිලා තියෙනවා බිත්තර පැත්තකින් තියාගන්න ඕන ඊළඟට මේකට ප්‍රධාන වශයෙන් ඔයගොල්ලන්ට අවශ්‍ය වෙනවා දැන් අපි කියමු දැන් මේකට අවශ්‍ය මස් වර්ගය ඒකත් වෙනම පැත්තකින් තියලා තියාගන්න ඕන පහසුදා දැන් අද මම මේ චිකන් තියෙන නිසා මම චිකන් කරියක් ලෑස්ති කරලා තියාගන්න ඉන්නවා ඒකට මේ අද කොත්තුව හදීම සඳහා ඉතින් මේ වගේ ප්‍රධාන වශයෙන් ලෑස්ති කරලා තියාගන්න ඕනේ ඒත් එක්කම අපිට ඕනේ ඔයිල් තියෙන ඔයිලුත් වෙනම බෝටල් එකකට දාලා ලෑස්ති කරලා තියාගන්න ඕනේ එතකොට කොත්තුවක් ගහද්දී අපිට අනිවාර්යයෙන්ම ලෑල්ල අවශ්‍යයි මේ තමයි මගේ ලෑල්ල මේ කොත්තුව හදන වෙලාවට පාවිච්චි කරන මේ ලෑල්ල මෙන්න මේ වගේ ලෑල්ලක් පිරිසිදු තියාගන්න ඕනේ ඒ වගේම කොත්තුවක් ගහද්දී අපිට අවශ්‍ය වෙන මෙන්න මේ වගේ තහඩු මේ තහඩු කෑලි දෙකක් මේකෙද හරියට හදාගෙන තියෙන මේක හරි ෂාප් එකකට තියෙනවා මේකෙන් තමයි අපි කොත්තුව මේ විදිහට කට්ටු කරලා මේ කෑලි වලට පොඩියට කපා ගන්න ලේසි කරලා තියෙන විදිහට. ඒක මතක තියාගන්න ගොඩක් පහදින් තියාගන්න එපා උඩට කරලා තියාගන්න ඕනේ හේතුව මොකද මේ හීට් එක නිතරම අතර වදිනවා. ඒක නිසා හරියට උඩට තමයි මේක තියාගන්න ඕන මේ වගේ මේ තහඩු කෑලි දෙකක් හොඳට මේ කපා ගන්න පුළුවන් විදියට. ඉතින් සමහර අය එක විදියට හදා ගන්නවා. නමුත් මේක සාමාන්‍ය රෙස්ටුරන්ට් එකේ පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේ තමයි උසට හදන ලොකු ප්‍රමාණයේ ලෑල්ලක් හදනවා නම් මේක මේක මදි වෙනවා. ඊට වඩා ලොකු දෙයක් ලෑස්ති කර ගන්න ඕනේ මේ කොත්තුව හොඳට ගහන්න. ඉතින් ඒ වගේ ලෑස්ති කරන ප්‍රධාන වශයෙන් මේ ටික කරුණු ටික ලෑස්ති සූදානම් කර ගන්න ඕනේ. ඒ වගේ ගින්දර හරියට පාලනය වෙන්න ඕනේ. ගින්දර මේ වගේ තුනක ලිප් තුනකින් මන්දර ගින්දර එන්නත් ඕන. ඊළඟට මේ ලෑල්ල හරි පරිස්සමට තියාගන්න ඕනේ. එහෙට මෙහෙට ලිස්සන්න නැති වෙන්න. හරියට මේ එක පිළිවෙලකට හොඳ මේ සැලස්මක් අණුව සකසගෙන තමයි මේ ලෑල්ල තියාගන්න ඕනේ. හේතුව එක පැත්තකට ඇලවෙන්න බෑ. එක සමානව මේක ලෑල්ල තියාගන්න ඕනේ. ඉතින් ඒක නිසා තමයි ප්‍රධාන කරුණු ටික තමයි මේක අවශ්‍ය වෙන අපි කොත්තුවක් ගහනවා නම් ඒ වගේ ලෑල්ලක් ලෑස්ති කරගන්න ඕනේ. නමුත් සමහර ලාට අපිට පුළුවන් එක මේ ෆ්‍රයි පෑන් එකෙත් කොත්තුව කරන්න. නමුත් මේ වගේ රෙස්ටුරන්ට් එකක කරනවා නම් මෙන්න මේ විදිහට සූදානම් වෙලා තියෙන්න ඕන කොත්තුවක් ගන්න. ඉතින් අපි බලමු කොහොමද කොත්තුවක් ගහන්නේ කියලා. දැන් හොඳට මේ පෑන් මේ අපේ මේ ලෑල්ල හොඳට රත් වෙලා තියෙන්නේ. ඒ නිසා අපි දැන් මුලින්ම කරන්නේ අපි තෙල් ටිකක් දානවා.
ඉතින් අපි මේක ලොකු කොත්තුවන්නේ පොඩි කොත්තුවක් ගන්න නිසා ඒ ආයෙත් අපි ගොඩාක් දේවල් දාන්න නැහැ. ඒ නිසා තෙල් ටික දාලා හොඳට ලෑල්ල වටේ හොඳට අපි යවනවා තෙල් ටික. හේතුව මේ තැලෙන්න බලනවා. ඉතින් මුලින්ම කියන්නේ මේක ටිකක් සද්දයි අද. ඉතින් ඒක නිසා මේ පොඩ්ඩක් ඔයගොල්ලෝ පරිස්සමෙන් අහා මේ සද්ද පොඩ අඩු කරලා අහන් ඉන්න. මොකද සද්ද වැඩි නිසා. කොත්තුවක් ගහනකොට ඇත්තටම සද්ද ඔයගොල්ලෝ දන්නේ නැති කොත්තුවක් ගහන වෙලාවට කඩේක ළඟට ගියාම ඈතට සද්ද එනවා. ඉතින් ඔයගොල්ලෝ හිතන්නේ මේ වගේ තැනකදී හරි සද්ද එනවා. ඉතින් මුලින්ම කරන්නේ අපි ලුණු දානවා. ඊනිට කපාගත්ත ලුණු. තෙල් ගොඩ දාගන්න එපා. ඔය තෙල් ටික නැත්තම් බේරලා යන්න පුළුවන් පැත්තකට. ඊළඟට අපි කරපිංච ටිකක් ඒ විදිහටම දානවා. ඊළඟට garlic සුදු ලුණු ටිකක් දානවා. මේක ඉක්මනට මේක මෙයා බලනවා ගොඩක් ඉක්මනින්ම මේ බැදෙන්න. තෙල් අවශ්‍ය නම් ඒත් එක්කම දාගන්න සරින් සරේ. බලලා අවශ්‍ය නම් තෙල් ගොඩ කරගන්නත් එපා. ඊට පස්සේ මේ වගේ බිත්තරේ මේ විදිහට දාගන්න. ඒක ප්‍රමාණයක් නෑ. ඔයගොල්ලෝ කොත්තු හදන ප්‍රමාණය අනුව බලලා තමයි බිත්තර දාගන්න. බිත්තර ගොඩ දාන්න අවශ්‍ය නැහැ. ඊළඟට අපි මුලින්ම දානවා ඊට පස්සේ මේ කෝව ටිකක් අපි යහමින් දානවා. ඊළඟට අවමිරිස් දැවිලා බල්ලා දාන්න එක. ඊළඟට ලීක්ස් මේ ඔක්කොම හීනට කපා ගත්තාම හරි ලේසියක් කොත්තු ඉක්මනට හදා ගන්න පුළුවන්. නැත්තම් මේවා ලොකු මහතර තිබුණොත් යක් වෙලා යනවා මේ හදන්න. ඊපස්සේ මේක ඉස්සෙල්ලා මේ කොත්තුව ගහන්න කලින් මේක පොඩ්ඩක් තැම්බෙන්න අරින්න පොඩ්ඩක්. නැත්තම් මේ ක්‍රිස්පි ගතියට කොත්තුවේ මේ ගහද්දි මේ කෑලි හැමතැනම විසිරෙනවා. ඒ නිසා පොඩ්ඩක් මේක එහෙම කරලා මේක පොඩ්ඩක් තැම්බෙන්න අරින්න ඕනේ. ඊට පස්සේ පුළුවන් අපිට මේක ගහන්න. ඉතින් මේක මේ විදිහට ගොඩක් වේලනවා තෙල් පොඩ්ඩක් යාන්තම් ගියා ගන්න. ඊළඟට මම තක්කාලි පොඩ්ඩකුත් එකතු කරනවා මේ වෙලාවේ. ප්‍රශ්නයක් නැති එකකට දාන්න පුළුවන් ඕන්ලාක. ඊළඟට දැන් වැදගත්ම තමයි ලුණු මේ වෙලාවේ එකතු කරගන්නවා. අවශ්‍ය විදිහට ලුණු දාන්න. ලුණු වැඩි කරගන්න එපා. නැත්තම් කන්න බැරි වෙනවා. ඊළඟට කෑලි මිරිස් ටිකක් දානවා. ගම් මිරිස් ටිකක් ඇත්තටම අපිට අන්තිමට දාන්න පුළුවන්. මම කහ ස්වල්පයක් එකතු කරනවා මේකේ පොඩ්ඩක් පෙනුමෙන්න. මේ විදිහට දැන් ඔයාලට පේන්නේ නැති මේ කොත්තු මේ කැඩෙනවා මේ විදිහට හොඳට මේක මේ ෂාප් නිසා මේක ඉක්මනින් කැඩලා යනවා. දැන් මම එකතු කරන්න දැන් මේකට අපි කොත්තු රොටි එකතු කරනවා. අවශ්‍ය බලලා කොත්තු රොටි ටික මේ විදිහට එකතු කරනවා. ඔයගොල්ලෝ ඇති මේකේ මම කලින් වීඩියෝ එකක් කරලා ඇති කොහොමද ගෝදම්බ රොටි හදාගන්නේ කියලා. ඒ ගෝදම්බ රොටි ඒකම තමයි මම මේක හීනියට මේ කපලා තියෙන්නේ. ඊට පස්සේ මේක නැවත වතාවක් මේ විදිහට අවලම් කරගන්නවා. මොකද මේක දැන් ගොඩක් වෙලාවට මේක මේ මේ සීතලට මේක එකට හයි වෙලා තියෙන්නේ. මේක රස්නෙත් එක්ක මේක දිග ඇරිලා හොඳට තුනී වෙනවා. ඒ නිසා මේක රස්නෙත් එක්ක මේ විදිහට අපි අවලංගු කරනවා. දැන් අපි මේ විදිහට චිකන් ටික දාගමු මැදට හරියට. ග්‍රේවි ගතියත් එක්ක චිකන් ටික වැටෙන්න ඕන. ඔබන පේරෙදි මේ චිකන් ලොකු කෑලි තියෙන. ඒකට අපි මේ චිකන් එක ඊට පස්සේ මීට පොඩියට මේ කපාගෙන ඊට පස්සේ අපි මේක දෙක හොඳට කවලවම් මෙන්න
එකතු කරලා හොඳට පොඩි කරගන්නවා. මතක තියාගන්න පොත්තුවක් කරද්දී පොත්තුව ගොඩාක්ම හීනි කරන්න එපා. ගොඩාක් තුනී කළ දාන්න එපා. මෙලෝඩියක් පේන්නේ තියෙන ගානට සාමාන්‍යයෙන් කෑලි තියෙන්න ඕනේ හැපෙන්න. පස්සේ කොත්තුව මේ ඔක්කොම අරගෙන අපි එකට ලං කරන මේ විදිහට මේ අපි මේ ගන්න මේ ලෑල්ලේ තියෙන මේවත් ඔක්කොම බෝල් අරගෙන මේ විදිහට කොත්තුව හරියට කරලා කොත්තුව දෙකකට නම් දෙකට මේ විදිහට වෙන් කරගන්නවා. ඉතින් කොත්තුව මේ විදිහට ලං කරගත්තා. ඊට පස්සේ වෙන් කරගත්තා. අපි කොත්තුව දෙකකට නම් මේ විදිහට මේ තියාගන්න. තියලා අපි මේක ප්ලේට් එකකට දානවා. විදියට ලස්සනට රස්නේ පිට දානවා. ඉතින් මෙන්න මේ තමයි මම අද හදාගත්ත කොත්තුව. ඉතින් අවසානයේ මතක තියාගන්න ගම්මිරිස් පොඩ්ඩක් උඩින් දාලා මේක අවසානයේදී ගම්මිරිස් ටිකක් දාලා තමයි අපි ඉවර කරන්න ඕන. සමහර අය ගම්මිරිස් කන්න ආස නැත්තම් ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඒ වගේ බල්ලා Tamanට ඕන විදිහට හදන්න පුළුවන්. ඊට පස්සේ අපිට චිකන් එක වැඩිපුර අපි හදුවොත් අපිට ඒකට ග්‍රේවි ටිකක් වැඩිපුර හදාගත්තාම මේ චිකන් ග්‍රේවි එකම දෙන්න පුළුවන්. ඉතින් මම අද ඉතුරු කරගත්ත එකේ කෑලිත් එක්කම මේ ග්‍රේවි එක තියෙන එකත් මේ විදිහටම අපිට සර්ව් කරන්න පුළුවන්. ඉතින් මේක වෙනම අපිට පුළුවන් ග්‍රේවි එකක් හදන්න. ඒක මම පස්සේ දැස්ස කියලා දෙන්නම්. ඒක ඕනම එකකට හරියන ග්‍රේවි එකක් හදන්න පුළුවන්. ඒකට චිකන් කන අයට හෝ වෙජිටේරියන් අයට ඔක්කොම දෙන්න පුළුවන්. ඒ වෙනම ග්‍රේවි එකක් තියෙනවා. අපි ඒක වෙනදාසට හදන්නම්. ඉතින් මේක අද ඔයගලන්ට කියලා දුන්නේ රෙස්ටොරන්ට් එකක් හදනකොට කරනකොට මේ විදිහ තමයි අපි කරගෙන යන්නේ. ඊළඟට ඒකට අවශ්‍ය කරන චිකන්ද බීෆ්ද පෝක්ද අවශ්‍ය විදිහට මේ හදලා කොත්තුව හදාගන්න පුළුවන්. ඒ වගේම සී ෆුඩ් වලට ඉදම කරන්න පුළුවන්. ඔන්න අද බලාගත්ත ඔයගොල්ලෝ කොහොමද රෙස්ටොරන්ට් විදිහට මේක ලෑල්ලේ තියලා කොහොමද කොත්තුව ගහගන්නේ කියලා. ඉතින් මම ඊට වලින් කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒක ඇත්තටම කරන්නේ ඒක ලීසින් ඔයගොල්ලෝ ගෙවල් ආයට පෑන් එකේ කරන විදිහටයි මම කරේ. අද මම ඇත්තට මේ විශේෂයෙන් මම මේ වීඩියෝ එක කරන්න හිතුවේ හදිස්සියෙම. මොකද මට ගොඩාක් අය මේ කඩින් කඩම කියලා තිබුණා මට අපිට පුළුවන් නම් මේක මේ ලෑල්ලේ කොත්තුව හදන විදිහ කියලා දෙන්න කියලා. අන්න ඒ නිසාම තමයි මම මේකට එකතු වුණේ මම මේ විදිහට කරලා දෙන්න කියලා. ඉතින් ඒක නිසා ඊළඟට තව එකක් ඔයගලන්ට කියන්න ඕන සමහර වෙලාවට මෙන්න මේ ඉන්ග්‍රීඩියන්ට්ස් ටික හරියට දාන්න නැති වුණොත් කොත්තුව රහ වෙන්නේ නැහැ. විශේෂයෙන්ම තමන් හදන අපි කියමු දැන් මස්සලින් කොත්තුවක් හදනවා නම් ඒක අනිවාර්යයෙන්ම හොඳට චිකන් එක රසට හදා ගන්න ඕනේ. එහෙම හැදුවහම තමයි මේ කොත්තුව රස වෙන්නේ. නැත්තම් ඔයගලට වෙන්නේ මේ ඒ චිකන් එක හොඳට අපි දාන මස් එක රස නැති වුණොත් ඔයගලන්ට කොත්තුවත් රස නැති වෙනවා. මතක තියාගන්න ඔයගොල්ලෝ දාන්න පේන නැති ඔයගොල්ලෝ දාන්නේ එළවලු ඊළඟ රොටි ඒවල ලොකු රසක් එන්නේ නැහැ. ඒකට ඔයගොල්ලෝ කරන්නේ අපි සමහර තැන්වල මම කියන්නේ නැහැ මොකද මම ව්‍යාපාර කරන නිසා සමහර ගොඩක් අය කරන්නේ ඒවට රසකාරකව ඔයගොල්ලෝ ඊළඟට සෝය සෝස් දානවා. ඉතින් ඒ වගේ දේවල් සාමාන්‍ය කොත්තුවකට දාන්නේ නැති දේවල්. ඉතින් ඒ වගේ විවිධකාරී රසකාරක වර්ග දාන්න පෙළඹෙනවා. ඉතින් ඔයගොල්ලන්ට ඒ අත්දැකීම් ඇති. නමුත් මම මේ කියලා දෙන්නේ ඔයගොල්ලන්ට සාමාන්‍ය රෙස්ටොරන්ට් එක විදිහට සාමාන්‍ය කරගෙන අපිට විදිහට තමයි අපිට කරන්න වෙන්නේ. ඒ නිසා මතකැතුව තමයි හදන කරි එක හොඳ රසට හදාගන්න. ඒක හැදුවොත් තමයි මේ කොත්තුව රස වෙන්නේ. ඒ ගැනත් මතක තියාගෙන අදට මෙච්චරයි. නැවතත් අලුත් වීඩියෝ එකක් හම්බෙනතුරු අදට ගිහින් එන්න ඔබට සුබ දවසක්. ආයිබෝවන්.